Kitchen top tricks. ආයුබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් වෙත ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඉතින් අද මට ගොඩාක් කතුරු මුරුඟ කොළ හම්බුණා. ඉතින් මං ආස වුණේ නෑ චුට්ටක්වත් මේක අහක දාන්න. ඉතින් මං හිතුවා මේ කොළ ටිකෙන් උපරිම ප්‍රයෝජන ගන්න. ඉතින් මම මේ කතුරු මුරුඟ කොළ ටික හදාගන්න පුළුවන් ක්‍රම 4කට සකස් කරගන්නයි මේ හදන්නේ මගේ වීක්ලි මීල් ප්ලෑන් එක සඳහා. ඉතින් මම මුලින්ම කරන්නේ කතුරු මුරුඟ කොළ ටිකක් අරගෙන කිරි හොත්තක් හදාගන්න පුළුවන් ප්‍රමාණයට කොටසක් අයින් කරලා තියෙනවා. ඉතින් මේක මම බොක්ස් එකකින් වහලා අයින් කරලා තියෙනවා. ඊට පස්සේ තවත් කොටසක් අරගන්නවා. මේ කොටස ගන්නේ කතුරු මුරුඟ කොළ මැල්ලුමක් සඳහා. ඉතින් මේ කතුරු මුරුඟ කොළ මැල්ලුමක් සඳහා අවශ්‍ය කරන ප්‍රමාණය හීනියට කපලා ලියලා අයින් කරලා තියාගන්නවා. මගේ වීක්ලි මීල් ප්ලෑන් එකට. ඉතින් මේක මට ගොඩක් පහසු වෙනවා මේ විදිහට හදලා තියාගත්තොත් උදේ පාන්දරම නැගිටලා උයාගන්න පොඩි වෙලාවක් යන්නේ. ඉතින් මම රැකියාවක් කරන කාන්තාවක්. රැකියාවක් කරන ගමන් තමයි මේ සියලුම දේවල් කරන්නේ. ඉතින් මම ගොඩාක් කාර්යබහුල කෙනෙක්. ඉතින් කාර්යබහුලත්වය ලේසි කරගන්න මගේ ගෙදර දොරේ වැඩ පහසු කරගන්න ඉතින් මම මේ වගේ ට්‍රික්ස් අනුගමනය කරනවා. ඉතින් මම මේ බොක්ස් එකට කපලා අයින් කරලා තියාගන්නවා කතුරු මුරුඟ කොළ මැල්ලුමක් සඳහා. මේ තියෙන්නේ කතුරු මුරුඟ කිරි හොත්තක් සඳහාත් කතුරු මුරුඟ මැල්ලුමක් සඳහාත් මම සකස් කරගත්ත බොක්ස් දෙක. ඉතින් ඉතිරි කොටසින් මම රසවත් බෙදුම් දෙකක් හදාගන්නයි සූදානම් වන්නේ. ඒ බෙදුම් දෙක සඳහා අවශ්‍ය කරන ද්‍රව්‍යයන් මෙතන තියෙනවා. ඉතින් ඉතිරි වෙච්ච කොළ ටික, හීනියට කපාගත්ත ලුණු ටිකක්, ලුණු කුඩු, කෑලි මිරිස්, හොඳින් හොදලා ගත්ත කෝනිස්සන්, ඒ වගේම පොල් තෙල්, රටකජ ටිකක් මම අරගෙන තියෙනවා. හීනියට කපාගත්ත පපඩම් ටිකක් අරන් තියෙනවා බෙදුම සඳහා. ඉතින් මම මුලින්ම කරන්නේ තෙල් තාච්චියක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දානවා. තෙල් ටික හොඳින් රත් වෙනකොට මං කතුරු මුරුඟ කොළ ටික දානවා තෙල් තාච්චියට. ඉතින් මේ ටික හොඳට බැදෙන්න ඕනේ තෙල් තාච්චියේ. මේ විදියට කලවම් කරන්න කීප පාරක්ම. ඉතින් දැන් හොඳට මේ කතුරු මුරුඟ කොළ ටික බැදිලා තියෙන්නේ. ඉතින් මම මේ ටික ඉවත් කරගන්නවා තාච්චියෙන්. ඉතින් හොඳට තෙල් පෙරණයක් ඔයා යොදා ගන්න. තෙල් ටික හොඳට බේරෙන්න ඕනේ. ඉතින් මේ විදිහට සියලුම කොළ ටික මම තාච්චියට දාලා හොඳින් බැද ගන්නවා. ඊගාවට මම දානවා කපාගත්ත පපඩම් ටික. මේ පපඩම් ටිකත් මම හොඳින් බැද ගන්නවා. ඉතින් ඔයාගේ කොළ ටිකට ගැළපෙන ප්‍රමාණයන් වලට මේ අවශ්‍ය කරන ද්‍රව්‍යයන් යොදා ගන්න. ඉතින් පපඩම් ටිකත් දැන් හොඳට බැදිලා තියෙන්නේ. ඒ ටිකත් බැදිලා ඉවරුණයින් පස්සේ මම තෙල් පෙරණයට මේ පපඩම් ටික දා ගන්නවා. ඊගාවට රටකජු ටික දා ගන්නවා. රටකජු ටිකත් හොඳින් බැදෙන්න හරිනවා තෙල් තාච්චියේ. මේ තෙල් ටික මම කලින් ගත්ත කොළ බදින්න ගත්ත තෙල් ටිකමයි. ඉතින් ඒ තෙල් ටිකෙන්ම තමයි මේ රටකජු ටිකත් බැදෙන්නේ. ඉතින් හොඳට බුබුලු දම්මින් තෙල් තාච්චිය නටනකොට මේ රටකජු ටිකත් මම අයින් කරගන්නවා මේ විදිහට තෙල් තාච්චියෙන්. ඊගාවට මම දාගන්නවා කපාගත්ත ලුණු ගෙඩිය. ඉතින් ලුණු ගෙඩියත් හොඳට රන්වන් පාටට බැදෙන්න හොඳින් බැද ගන්න. ඉතින් හරියම සුවඳයි තෙල් තාච්චියේ ලුණු ටික බැදීගෙන එනකොට ලස්සන රන්වන් පාටක් එනකොට තෙල් තාච්චියේ හොඳ සුවඳක් එනවා. ඉතින් ලුණු ටික මෙන්න මේ විදිහට මෙන්න මේ ආකාරයෙන් රන්වන් පාටින් බැද ගන්න. ගොඩාක්ම කර ගන්නත් එපා ලුණු ටික. ඉතින් ලුණු ටික බැදලා ඉවර වෙනකොට මම ඒ ටිකත් හොඳට පෙරලා අයින් කරගන්නවා තෙල් ටික. ඉතින් තෙල් පෙරණයක් යොදා ගන්න මේ සඳහාත් මම මේ බැදපු හැම ද්‍රව්‍යයක්ම වෙන වෙනම අයින් කරලා තියෙන්නේ. ඉතින් දැන් ඊගාවට කෝනිසන් ටික බැද ගන්න ඕනේ. ඉතින් තෙල් ප්‍රමාණය වැඩි තාච්චියේ තියෙන. ඉතින් මම මේ තෙල් ටික ඔක්කොම තාච්චියෙන් අයින් කරගන්නවා. ඊට පස්සේ නැවතත් මම තාච්චිය ලිපේ තියලා කෝනිස්සන් ටික බැද ගන්න ඕන කරන ප්‍රමාණයට විතරක් තෙල් ටික දාගන්නවා තාච්චියට. ඉතින් දැන් මම කෝනිස්සන් ටික දාගන්නවා. කෝනිස්සන් ටිකත් හොඳින් බැදෙන්න ඕනි.
රන්වන් පාටට එනකම්ම කෝනිස්සන් ටික බැද ගන්න ඔයා. ඉතින් හොඳින් හැන්දෙන් කලවම් කරන්න මේ අත. ඉතින් කෝනිස්සන් බැදෙන්න ගොඩාක් තෙල් ඕනේ නැහැ. ඉතින් තෙල් අඩුවෙන් පාවිච්චි කරන්න. හොඳට ලස්සන රන්වන් පාටක් එනකම්ම මේ ටික බැද ගන්න. කෝනිස්සන් ටික බැදෙනකොට නම් හරියම සුවඳයි. ඉතින් කුස්සිය හොඳ සුවඳක් එනවා. කන්නත් හිතෙනවා. ඉතින් ඒ වුණාට බැදුමට ඕන කරන හින්දා ඉතින් මං කන්නේ නෑ මේ වෙලාවේ. ඉතින් ඊට පස්සේ කෝනිස්සන් ටික හොඳට බැදුනහම ඔයාගේ රස පදමට ඔයා ගොඩක් මිරිස් කන්න කැමති නම් මිරිස් ටිකක් වැඩිපුර යොදා ගන්න. මම මේ වෙලාවේ තේ හැඳි 2ක් විතර දාගන්නවා. ඊගාවට ලුණු කුරු තේ හැන්දක් දාගන්නවා. ඉතින් මේක ඔයාගේ රස පදම අනුව ලුණු භාවිතා කරන්න ඔයා වග බලා ගන්න. හොඳට කෑලි මිරිස් ටිකයි ලුණු ටිකයි කලවම් කරගන්නවා. ඉතින් කෝනිස්සන් ටිකේ ඊට පස්සේ අර බැදුණු බීලුණු ගෙඩියෙන් භාගයක් විතර මම මේකට එකතු කරගන්නවා. බීලුණු ගෙඩියම එකතු කරගන්නේ. ඉතින් අනිත් බදුමටත් මම ටිකක් ඉතුරු කරගන්නවා. ඊට පස්සේ අන්තිමටම තමයි මම බැදුමට මේ බැදගත්ත කොළ ටික එකතු කරගන්න. ඉතින් ඒකෙනොත් මම හරියටම අඩක් තමයි එකතු කරගන්නේ. ඊළඟ බැදුම සාදා ගන්න කොළ ටිකෙන් අඩක් ඉතුරු කරලා තියෙනවා. ඉතින් ඔයා කෝනිස්සන් බැදුම කලවම් කරනකොට ගොඩක් ප්‍රවේශම් වෙන්න ඕනේ. කොළ ටික තැලෙන්නේ නැති වෙන්න බැද ගන්න. හොඳට කලවම් කරන්න. ඉතින් කෝනිස්සන් කෑලි මිරිස් ටික ලුණු ටික ඒ ඔක්කොම හොඳට මේ කොළවල දැවටෙන්න ඕනි. ඒ වගේම කොළ ටික පොඩි වෙන්නත් බෑ. හොඳට කලවම් කරගන්න. ඉතින් හරිම ලස්සනයි. ඉතින් මම වෙනම බොක්ස් එකක් අරගෙන මේ බැදුමත් අයින් කරලා තියාගන්නවා. හැබැයි මම මේ බොක්ස් එක දැම්ම වහන්නේ නැහැ. බොක්ස් එකට ඔක්කොම බැදුම් ටික අයින් කරලා තියෙනවා. බොක්ස් එකේ පියන වහන්න ඕනි. බැදුම හොඳින් නිවුණයින් පස්සේ. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත කෝනිස්සන් කතුරු මුරුංගා කොළ බැදුම. ඉතින් හරිම ලස්සනයි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ බැදුමේ තියෙන ලස්සන වගේම තමයි රසත්. ඉතින් ඊගාවට මම ඊළඟ බැදුමත් හදාගන්නයි හදන්නේ. ඉතින් මේ වෙලාවේ මම තාච්චියට තෙල් දාන්නේ නැහැ. මේ ලුණු වල තියෙන තෙල් ටික හොඳටම ප්‍රමාණවත් බැදුම හදාගන්න. ඉතින් මම මේ වෙලාවේ ගෑස් එකේ ස්විච් එක ඔන් කරනවා. ස්විච් එක ඔන් කරලා ඉවර වෙලා මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඔයාගේ සැර අනුව ඔයාගේ රුචිකත්වය අනුව මේකට කෑලි මිරිස් එකතු කරගන්න. මම නම් ටිකක් සැර කන්න කැමති. ඒ හින්දා සැර ටිකක් වැඩියෙන් යොදාගත්තා. ලුණු කුඩු ටිකක් එකතු කරගන්න රස පදම අනුව. ඉතින් මේ ටික හොඳට කලවම් කරන්න. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා බැදගත්ත රටකජු ටික. බැදගත්ත රටකජු ටිකක් දාලා ඔයා හොඳට මේක කලවම් කරගන්න. ඉතින් මේ වෙලාවේ නම් ගෑස් එකේ ගින්ද තියෙන්න ඕනේ නැහැ. ඉතින් කෑලි මිරිස් ටික රත් වුණා නම් බැදුණා නම් ඇති. ඉතින් ඔයා ගෑස් එක ඕෆ් කරන්න. ඉතින් අපරාධ ගෑසුත් මේ වෙලාවේ පරිස්සම් කරගන්න ඕනේ. ඉතින් අන්තිමට මම ඊට පස්සේ කපාගත්ත පපඩම් ටික මේකට දාගන්නවා. ඉතින් පපඩම් ටිකත් හොඳට බැදිලා තියෙන්නේ. පපඩම් ටිකත් කලවම් කරලා ඉවරුණයින් පස්සේ අන්තිමටම තමයි මේකට කතුරු මුරුංගා කොළ ටික එකතු කරන්නේ. කතුරු මුරුංගා කොළ ටිකත් හොඳට තාච්චියේ කලවම් කරන්න. මම කලින් දැම්ම මිරිස් කුඩු ලුණු කුඩු හොඳට මේ කොළවල දැවටෙන විදිහට මම මේක කලවම් කරගන්නවා. ඉතින් මෙන්න මේ ආකාරයෙන් හොඳට කලවම් කරගන්න. ඉතින් මගේ ගෙදර හැමෝම හරියම කැමතියි මේ පපඩම් බැදුමට. ඉතින් ඔයාගේ ගෙදර අයත් මේකට ගොඩාක් කැමති වෙයි. ඉතින් ටෙස්ට් කරලා බලන්න. ඉතින් මම මේ බැදුමත් වෙනම බොක්ස් එකකට අයින් කරලා තියාගන්නවා. මොකෝ මගේ වීක්ලි මීල් ප්ලෑන් එකට තමයි මම මේක ફોකස් කරන්නේ. ඉතින් මට හරියම ලේසි. ඇත්තටම කියනවා නම් මේ බැදුම් වර්ග දෙකටම හොඳටම ප්‍රමාණවත් පරිප්පු කරියක්. ඉතින් පරිප්පු කරියක් එක්ක මේ බැදුම දාගත්තා නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට හරිම ආසාවෙන් කන්න පුළුවන්.
ඉතින් මම මේ හදාගත්ත බැදුම් වර්ග දෙක ඔන්න ඔයාලට පෙන්වන්න තිබ්බා. ඊට පස්සේ ලේසියෙන්ම හදලා විනාඩි 5ක් 10ක් ඇතුළත හදාගන්න පුළුවන් විදිහට මේ කතුරු මුරුංගා කොළ මැල්ලුමත් කතුරු මුරුංගා කොළ කිරි හොද්දට හදාගන්න කතුරු මුරුංගා කොළ ටිකත් මෙතන තියෙනවා. ඉතින් හරිම පහසුයි. ඉතින් මේ වගේ ක්‍රම අනුගමනය කරන්න. ඉතින් මගේ වීඩියෝ එක ගැන ඔයාට හිතුනේ මොනවාද දැනුනේ මොනවාද කියලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මන් දාන වීඩියෝ එකක් ඔයාට එසැනින්ම බලන්න පහසු වෙන විදිහට ඒ සබස්ක්‍රයිබ් බටන් එක ඔබලා ඒ ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න කියලා ඔයාට මතක් කරනවා. ඉතින් යාළුවනේ මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයාව හමු වෙන්න බලාපොරොත්තු වෙමින් සමුගන්නම්. ඔබට සුබ දවසක්.